this lesson is about to plus adjective. to එකත් එක්ක adjective එකක් භාවිතා කරන ක්‍රමය තමයි යන්නේ. to කියන එකත් එක්ක. to with adjective. මේකෙන් අර අමුවටම දෙන්නේ මේකෙන් දෙන්නේ බෑ කියන එක. මේකෙන් අමුවටම දෙන්නේ බෑ කියන එක. ඒ කියන්නේ ඩිරෙක්ට් අපිට බෑ කියලා ගන්න බෑ මේකේ. ඒක නෙමෙයි මම මේ කියන්නේ. අයිඩියා එකක් දෙනවා. ෆීල් එකක් දෙන්නේ බෑ කියලා කියන අර වැරදි අවබෝධයක් ගන්න එපා. අපිට ෆීල් එකයි වැදගත්. මේ අමු ගතියට ගන්න බෑ මේක. අර තියරියම හරියන්නේ නැහැ. concept එකම හරියන්නේ නැහැනේ. concept is not enough. ඒ concept එක enough නෑ. අර sense එක හරි වැදගත්. ඒකයි. to plus adjective කියලා කියන්නේ මේකේ අමුවටම අපි idea එකක් දෙන්නේ මේ adjective එකෙන් කෙරෙන්න තියෙන එක ඒක බෑ කියන එක තමයි දෙන්නේ. ඒක ඒ තරම් අසීරුයි නැත්තම් බෑ කියන idea එක එන්නේ. වෙන වෙන idea එකත් එන්න පුළුවන්. විවේචනයේට බඳුන් වෙන්නත් පුළුවන්. අවුලක් නැහැ අපි line එක අල්ලගෙන යන් මේක. මොනාර ප්‍රශ්න තියෙනවා නම් ඒත් විසඳ ගන්න පුළුවන්. right. මෙන්න මෙහෙම දැන් 2 එකත් එක්ක දැන් ඔන්න මම අමුවට line එකක් ගහනවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේක අල්ල ගන්න. ඔන්න හරියට බලන්න කැච් කරගන්න පුළුවන්ද කියලා බලන්න. හරි. 2 අන්න plus adjective එකට දානවා too hot. hot කියලා කියන්නේ adjective එකක්. hot කියලා කියන්නේ adjective එකනේ too hot. ඒ කියන්නේ hot කියලා කියන්නේ උණුයි. too hot කියපම උණුයි. අර හොඳයි නෙමෙයි. හොඳයි කියලා කියන්නේ ඒ වගේ නේද? too hot කියලා කියන්නේ පට්ට උණුයි. පට්ට උණුයි. ඒ කියන්නේ බෑ කියන එක නේ බොන්න බැරි තරම් උණුයි කියන්නේ. බොන්න බෑ මචං කියලා කියන්නේ අර බොන්න බැරි ලෙවල් එකට උණුයි කියන එක. ඒක තමයි මං කිව්වා බෑ කියන අයිඩියා එක එන්නේ. බෑ කියන එක අයිඩියා එක තමයි එන්නේ. දැන් I can't කියන එකත් පුළුවන් මට බෑ කියන එක. නමුත් මෙතන තියෙන්නේ too hot. ඒ දෙකක් ඉතින් ආ. too hot too hot කියලා කියන්නේ අයිඩියා එක සෙන්ස් එක එන්නේ බෑ කියන එක. බෑ කියන අයිඩියා එක දෙනවා. උණුයි. උණුයි කියන එක. ඒ කියන්නේ බොන්න බැරි තරම් උණුයි කියන එක. බොන්න බැරි තරම් උණුයි. උණුයි. හරි. ඒ කියන්නේ පට්ට උණුයි කියලා කියන්නේ මේක. පට්ට උණුයි. ආන් ඒ හින්දා බොන්න බෑ කියලා කියන්නේ. ඔන්න එහෙමයි එන්නේ මේ hot එකේ එන්නේ. හරි. hot කියන එක දැන් වෙන adjectives දාපුවම මේක වෙනස් වුණා. දැන් මෙහෙම ගත්තාම to adjective එක bitter කියලා දානවා. bitter mean තිත්තයි. ඒ කියන්නේ බොන්න බැරි තරම් මේක තිත්තයි. බොන්න බෑ තිත්ත වැඩි කියන එක තමයි එන්නේ. අර එක එක ideas තියෙනවානේ ප්‍රකාශ කරන්න අපිට ideas. එතකොට මේ මූ දෙනවා දැන් බොන්න බැරි තරම් මේක තිත්තයි. බොන්න බෑ ඒ තරම්. අමුවට ගන්න ඕනේ මේක කියලා කියන්නේ. අමු line එකක් අල්ලගෙන ඊට පස්සේ පුළුවන් ඕන ගේමක් ගහන්න. line එක අමුවට ගන්න. ඒකයි too bitter. බොන්න බැරි තරම් තිත්තයි. අම්මෝ පට්ට තිත්තයි කියලා කියන්නේ. right. තව එක බලමු. too narrow. narrow කියලා කියන්නේ adjective එකක්. ඒ කියන්නේ පටුයි කියන එක. too narrow කියලා කියන්නේ ඒ පටුයි කියන එකේ මොකුත් යන්න බෑ ඒ තරම් පටුයි කියන එක. යන්න බැරි තරමට පටුයි. දැන් වාහනයක හරවන්න බැරි තරමට පටුයි. අර ඒ දණ්ඩක් තියෙන පටුයි. ඒ දණ්ඩේ අර යන්නේ අපේ පොලිටිෂියන්ස්ලා යනවා. ඔන්න එක්කෙනෙක් නම් යනවා. ඒ දණ්ඩේ අල්ලගෙන මේ යනවා. මේ එතකොට too narrow ඒ කියන්නේ යන්න බෑ මේ උනාට ඒ තරම් පටුයි. කියන්නේ යන්න බැරි තරම් පටුයි. මාර පටුයි කියන එක තමයි too narrow කියන එක. ඒ අයිඩියා එක දෙන්න ඕනේ. එතකොට ඉමේජිනේෂන් එකත් එන්න ඕනේ ඔළුවට. ඒ තරම් පටුයි too narrow කියද්දි. ඒක සම්පූර්ණ gediya පිටින් ගන්න ඕනේ කියලා කියන්නේ. ඒ අයිඩියා එක ගන්න ඕනේ. දැන් සුද්ධ කරන්නේ ඒ වැඩේ. සුද්ධ කරන්නේ ඒ වැඩේ. දැන් අපේ විවේචන වැඩිනේ මේක දන්නේ නැහැ මේක අමු ගතිය වැඩි. එහෙම අල්ල ගන්නයි ඕනේ ඉතින්. එහෙම අල්ලගෙන තාම පුළුවන් කියලා කියන්නේ. ඕන එකක් ඉතින් විවේචන ඕන එකක් මට ආව දෙන් කියලා කියන්නේ ඒකයි මම. right ඒවට worry වෙන්නේ නැහැ ඉතින්. තව එකක් බලමු. too serious කියලා ගමුකෝ. serious. අර serious ගතිය. කියන්නේ බරපතලයි කියන එක. බරපතල වැඩි කියන එක. දැන් ඔය adjective එකෙන් adjective එකට අර එන sense එක වෙනස් වෙන්න ඕනේ. ඒක ඔළුව ඇඳෙන්න ඕනේ. මාර දෙයක් කියලා. මාර දෙයක් මේක. ඒ අයිඩියා එක එන්න ඕනේ. ඒකයි කියන්නේ. ඒකයි එන දැන් too hot වගේ. එතකොට මැවිලා වෙන්න ඕන අර කප් එකේ උණු තේ එකක් නම් දානවා අර මේවා. දුම දාගෙන යනවා
බොන්්ඩ බෑ ඒවගේ අමුවට ඔළුව එන්න ඕනේ ටූ සීරියස් කැද්දි තම ඔළුවට දැන්න ඕන එක පට්ට බර සීන් එකක් කියලා තේරණ බරපතල හින්ද බෑ කියන කෙන්න ඕන බරපතල ඒ හින්ද බෑ කියලෙන්න්න ඕන නැරෝ පටු ඒ හින්ද බෑ තිත්තයි ඒ හින්ද මටනම් බොන්්ඩ බෑ හොට් ඒත් ඒක තමයි බොන්න බෑ ඇයිත නැත නාන්න බෑ ඒ තරන් පොට් ගතිය නෙක්ස් ලාජ් බලමු too large mean ලොකුයි කියන විශාලයි කියන එකන ඒකන මාර විශාලයි කියලා අයිඩිය එකෙන්න ඕනේ මාර විශාල දැන් ටී-ෂර්ට් එකක් අරමු විශාලයි ඒක මට අඳින්න බැරි තරම් විශාලයි අන්න ඒ වගේ අයිඩිය එකක් එන්න ලොකු big size too big නේ too big උස්සන්න බැරි තරම් ලොකුයි කියලා අන්න උස්සන්න බෑ ලොකු ඒ තරම් ඒ ගෙඩිය පිටින් අන්නේ අමු ගතියට එන්න ඕනේ මේක එතකොට ගණ්ඩ ලේසි කියලා කියන්න එතකොට ගණ්ඩ ලේසි අර තියරිය විතරක් මේක මෙ වෙලා හරියන්න ඒකෙම මේවා වෙලා එකතැන බලලා වැඩන්න ඒක මේකෙන් දැන් මේ ඕගොල්ලන්ට හදාගන්න පුළුවන් මේක මෙහෙම හදාගෙන ඔළුවට අයිඩියා එක ගන්න ටූ හොට් කියද්දී දුම දානවානේ ඒක බොන්න බෑ ටූ බිටර් කියද්දී මතක් වෙන්න ඕනේ පිල් එකක් අර පෙත්තක් නැත්තම් ගුලියට බොන්න බැරි තරම් නැත්තම් කසාය නැරෝ කියද්දී අර ඒ දණ්ඩ වගේ අර යන්නේ එක්කනේ ඒ වගේ එහෙම හදාගෙන ඒ අයිඩියා එක ඔලුවට දාගෙන ලයින් එක ඊට පස්සේ ගහන්න පුළුවන් අයිඩියා එක දෙන්න පුළුවන් ඊට පස්සේ මුලින් අර ටික හදා ගන්න ඕනේ ඔලුවට දා ගන්න ඒක තමයි සෙන්ස් එක රයිට් ෆීල් වෙන්න ඕනේ මේ භාෂාව කියලා මම කියන්නේ ෆීල් වෙන්න ඕනේ එතකොට හොඳට අල්ල ගන්න පුළුවන් හරි දැන් මේක එක්ස්පෑන්ඩ් කරලා මේ අයිඩියා එක සම්පූර්ණ අයිඩියා එකක් ගන්න try කරමු හරි right අමුවට ලයින් එක ඉස්සලා අල්ල ගන්න කියලා කියන්නේ අමුවට ලයින් එක අල්ලගත්තාම ලේසි වැඩේ අර මේවා ඊට පස්සේ අපිට ඩෙවලොප් කරගෙන ඉම්ප්‍රූව් කරගෙන ටික එරර්ස් තියෙනවා නම් හදා ගන්න ලේසි right මෙහෙම කියන අර හොට් එකෙන් දාවම මෙන්න මේ this tea is on මේ තේක අපිට මේ cup of tea කියලා කියන්නත් පුළුවන් this cup of tea කියලා කියන්නත් පුළුවන් මේ short ඉතින් මේවට එනවා ඉතින් argument එයි this tea නෙවෙයි this cup of tea හරි cup of tea කියලා එන්න ඕනේ එතකොට ඒකේ තමයි තේ තියෙන්නේ කියන්නේ off එකේ තියෙනවනේ off එකේ තියෙනවා එතකොට තියෙනවා කියන idea එක කියලා කියනවා හරි this cup of tea කියන්නේ ඒකයි ඒකත් හොඳට ඔලුවට ගන්න right මම මේක භාවිතා කරනවා this tea කියනකොට අපිට sense එක එනවනේ sense එක එනවා ආයේ මොනවද this tea කියද්දි ඔලුවට කප් එකම ඇවිල්ලා තේ එකම ඇවිල්ලා පේනවා ඒක ඇති ස්පීකර්ට එතකොට තේරෙනවා මම මොකද්ද මේ කියන්නේ යන්නේ කියලා right තේරෙනවා ඒකයි මම කියන්නේ අමු ලයින් එකක් මේක අරන් යන්න ඕනේ කියලා right this tea is ඔන්න too hot too hot ඒක සීරියස් කියනවා මේ facial expression එකක් දාලා කියන්න පුළුවන් this tea is too hot එතකොට ඔන්න අයිඩියා එක මේක වුණුයි බොන්න බැරි තරම් මට for me මට to drink ඔන්න බොන්න බැරි තරම් to drink ඔය this tea is too hot this tea is too hot for me to drink මට බොන්න බැරි තරම් මේක උණුයි ඒ කියන්නේ එහෙම කියන්නේ නැහැ කියද්දි කොහොමද කියන්නේ අමුවට මචං මේ ටී එක බොන්න බෑ තරම් උණුයි පට්ට උණුයි බොන්න බෑ ඔච්චර තමයි අයිඩියා එක තියෙන්නේ පට්ට උණුයි බොන්න බෑ කියන එක තමයි ඔය තියෙන්නේ උණු ගතිය වැඩි this tea is too hot for me to drink ඔන්න ලයින් එක right තව එකක් බලමු this පිල් එක අර කසාය ගුලියටත් කියනවා මේ පිල් එක පෙත්තටත් කියනවා this pill is too bitter එතකොට එන්න ඕනේ facial expression එකත් එන්න ඕනේ අර තිත්ත ගතිය කියලා කරවිල වගේ ගතියක් එන්න අර තිත්ත වැඩි ගතියක් අර this pill is too bitter මේ පෙත්ත මාර මේවක් තියෙන for me to swallow
shallow අර බොන්න shallow ගිලින්න shallow කියලා කියන්නේ ගිලිනවා කියනවා. ගිලින්න බෑ මෙතන ගෑවෙද්දි තිත්තයි කියන එක තමයි එන්න ඕනේ එතකොට. This pill is too bitter for me to swallow. බෑ බොන්න ඒ තරම් තිත්තා කියලා බොන්න බැරි ගිලින්න බැරි තරම් තිත්තයි කියලා කියන්නේ. ඔන්න ඔහොම තමයි මේකෙන්. එතකොට අමුවටම ගත්තාම බෑ කියන අයිඩියා එක තමයි මේකෙන් එන්නේ. right. තවත් දෙකක් තුනක් විතර බලමු. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේක අර මම කියන්නේ ඕගොල්ලොත් හදාගන්න ප්‍රැක්ටිස් කරන්න ඕන. ඒ concept එක විතරක් අරගෙන බෑ ප්‍රැක්ටිස් කරන්න ඕන. ඒකයි වැඩේ. right. This lesson මේ පාඩම this lesson is too deep for me to understand. හරිනේ දැන් තේරෙන්න ඕනේ මේක මොකක්ද ලයින් එක. this lesson මේ පාඩම too deep තේරුම් for me to understand තේරුම් ගන්න බෑ මට ඒ තරම් ගැඹුරුයි. මචං මේ පාඩම තේරුම් ගන්න පට්ට ගැඹුරක් තියෙනවා like that. අන්න ඒ වගේ අයිඩියා එකක් තමයි සෙන්ස් එක එන්න ඕනේ. ඒ එක අයිඩියා එකක් අපේ ගොඩාක් තිබ්බට එක අයිඩියා එකකට දෙනවා මේක. This lesson is too deep for me to understand. Like that. ඔන්න ඔහොම. right. තව එකක්. This election මේ දවස්වල election එක කතා වෙනවා. this election මේ මැතිවරණය is too serious for commissioner to solve. මේ election එක ඒ තරම් සීරියස් බරපතලයි කාටද කමිෂනර්ට කොමසාරිස්ට විසඳන්න බෑ ඒ තරම් බැරි තරම් මේක අවුල්. this election is too serious for commissioner to solve. විසඳන්න බැරි තරම් මේක අවුල් කියලා කියනවා. right. ඔන්නවම තමයි දැන් හදා ගන්න ඕනේ. lesson එකක් දුන්නාම ඒක ඉතින් පතුරු ගහලා මම වැඩක් නෑනේ මම. ඔයගොල්ලෝ ඒකට දාලා adjectives දාලා එහෙම line එකක් හදා ගන්න ඕනේ. ඒක තමයි learning method එක, learning process එක. don't depend on teachers ළම තමයි යපිලා ඉන්න එපා. develop කරගෙන යන්න ඕනේ. අමු line එකක් ගහලා අල්ලගෙන ඊට පස්සේ චුට්ට develop කරගන්න මේක. මෙන්න මේ වගේ